හොඳයි හොඳයි. ආ නියමයි නියමයි, කරන්න කරන්න. යකෝ මෝඩ ගෑණි. උඹලා ඔය වගේ කම්මැලි වගේ එක්සර්සයිස් කරනකොට කොහමද ඔයාලට ඇඟ අඩු වෙන්නේ? ඈ කොහමද ලස්සන වෙන්නේ? ජිම් එක දූපියන්. ජිම් කරලා ට්‍රේනර් එක ඔයාලට අහලා ඔයාලට අරගන්න ඔයා සල්ලි එක විනාශ කරන්නේනේ. ඔයාලා සල්ලි එක කාලා කාලා කඩචොර එක තමයි ඔයාලා ඉන්වෙස්ට් කරන්නේ සල්ලි එක. මෝඩ ගෑණිලා ඔබලාට තේරෙන්නේ නෑ දිල්කා පපුවක් ගල් කොකා. ඈ මෝඩ ගෑණි කුක්කු ලොකු ද කකුල එක එයි ඔයාලා මේක ඒ වගේ චූටි කරනවා විනාශ කරන්නේ ඔයා ලෝකේ. ඔයා සංවර්ධන පොඩි ළමයිලාත් බලාගෙන ඔය වගේ වීඩියෝ එක ඔයාගේ වීඩියෝ එක. යකෝ නවත්තපන් ගෑණියේ මෝඩ ගෑණි වරදි කරන්නේ නැතුව පලයන්. කුක්කු ගෑණි ඇයි කුක්කු ගෑණි ඇයි ඔයාලා විනාශ කරන්නේ සෝෂල් මීඩියා එක? ඈ මීඩියා එකට දාගනකොට ඔයාලට දන්නේ නැද්ද? ඔයාගේ කකුල එක බලලා කල් මැස්සෝ වගේ ඔයාගේ තියෙන කකුළු ඒ වගේ පෙන්නලා අර ළමයිලාව පෙන්නලා ඒ වගේ විනාශ කරනවා සෝෂල් මීඩියා එක. ඔයාලා කුක්කු ලොකු නම් ඔයාලා තියාගන්න ඇතුළට. ඔයාගේ කුක්කු නම් ඔයා අම්මා කෙනෙක්. ඔයාගේ ළමයිලාව කොහමද ඔයාලා ආරක්ෂා කරන්න ඕනේ? කොහමද ඔයාලා පරිස්සම් කරන්න ඕනේ? ඒ වගේ ඔයාලට දන්නේ නැද්ද සෝෂල් මීඩියා එක ඔයාලට සල්ලි ඕන නම් හොඳට ඇඳලා හොඳට කතා කරන්න. ඔයාගේ ගොඩාක් ගෑනිලා තියෙනවා ඒ වගේ. ඔයා ඒ වගේ කුක්කුවක ලොකු කරලා ඔයාලා වේගෙ වැරදි කරන්න එපා. ඇයි ඔයාලා කුක්කුවක එම වැරදි කරන්නේ කුක්කු මෝඩ ගෑණි? අපේ රටේට සංවර්ධනයක කරන්න බෑ. ඔයාගේ ළමයි ඊටිපස්සේ පිටිපස්සේ කාලයට යාට ලැජ්ජා හිතෙනවා. ඇයි ඒ වගේ අපි ඉපදිලා කියලා ඔයාලට තේරෙන්නේ නැද්ද? ගොඩාක් කට්ටිය කියනවා නම් ඔයාලා කවදාවත් ඔයාලා අහන්නේ නෑනේ. ඒ වගේ ලොකු ලොකු කුක්කු අක්කා ඇයි ඔයාලා විනාශ කරන්නේ? ඔයාට ඕන නම් හොඳ වීඩියෝ එක හදාගන්න පුළුවන්. ඔයාගේ කැමැත්තක් ඔයාලා කන්නකට ඔයා හැකරලාට ජිම් එක දූපියන් ජිම් එක ඔයාගේ කකුල තියෙන්නේ කාල් මැස්සා වගේ. ඔයාලට දන්නේ නැද්ද ගෑණියේ? ඇයි වරදි කරන්නේ උඹලා? ඈ ඔයාලා ඔය කතා කරන්න බෑ. ඔයාලට කතා කරන්න ඕනේ හොඳට මිනිහා ඉන්න ඕනේ. හොඳ මිනිහා නම් ගහලා ඔයාව කකුල එක වැඩි කරනවා අනිවාර්යෙන්. ගොඩක් ප්‍රශ්නයක.